පිටබැද්දර පොලිසියේ SI Vajira මේ ඔයාට එන සෙට් එකක් ඉන්නව නේද? ධම්මික ඉන්නවා. එතකොට ධම්මිකගේ අයියා ප්‍රදීප් කිත්සිරි කසිප්පු සෙට් එක නේද? ආ එක එක වැඩ කරගන්න ඉතින් මේ උන්ව පාවිච්චි කරනව නේද? මේ අර ධම්මිකයා කසිප්පු පෙරනව නේද දොළ පාරේ? ඔයාට අල්ලගන්න බැරි වුණා. හොඳම යාළුවනේ වාගේ නේද? හොඳම යාළුවනේ ඉතින් වැඩ ගන්නවා. ඉතින් උන් අල්ලලා බෑනේ ඔයි නේද? කසිප්පු අර මේම අල්ලන්න බෑනේ. ඉතින් ඒ හින්දා මේ ඔන්න ඕගොල්ලෝ පිටබැද්දර පැත්තට යනවා නම් ගිහිල්ලා ඉවරලා SI වජිරව හම්බ වෙන්න. වජිර ළඟ ඉන්නවා මේ කසිප්පු පෙරන සෙට් එකක්. හරිද? එයාට කිව්වම පැකට් එකක් දෙකක් විතර ගන්න පුළුවන් අඩුවට. එහෙම නැත්තම් ගිහිල්ලා හම්බ වෙන්න මේ ධම්මිකව. ධම්මික තමයි මේ ඔක්කොම අර මේවා ටික සීනි දාලා එතකොට ඒවා අරවා මේවා කරලා ඉවරලා එයා තමයි කසිප්පු ටික පෙරලා මේ එයාගේ අයියාට තමයි දෙන්නේ විකුණන්න. හරිද? ඒ හින්දා කසිප්පු ගන්නවා නම් ඔන්න පිටපැද්දර ගියොත් එහෙම කසිප්පු ගන්නවා නම් SI Vajira හම්බ වෙන්න. වජිරගේ චක් ගෝලියෝ ටික ඉන්නවා කසිප්පු ටික දෙයි ඕගොල්ලන්ට.